කලින් වීඩියෝ එක අපි අවසන් කරේ මේ chart එකකින් මේක Bitcoin සහ Ethereum දෙකේම dominance එකේ එකතුව මේක 62 ඉඳලා 72 දක්වා උඩට ගිය බව මම සඳහන් කරා. ඒතර total crypto market එකකින් 72%ක්ම dominate කරන්නේ Bitcoin සහ Ethereum. මම තව chart එකක් තියෙනවා බලන්න ඕන කියලා. ඒ chart එක තමයි මේ තියෙන්නේ. මේක ඇවිල්ලා Ethereum price එක Bitcoin වලට සාපේක්ෂව ඔයාලට පේනවා Ethereum කොච්චර dominance එකේ improvement එකක් නැත්නම් Ethereum වලට සාපේක්ෂව Ethereum price එක Bitcoin වලට සාපේක්ෂව මේ වගේ massive collapse වීමක් සිද්ධ වෙන අතරේ තමයි මේ දෙන්නගේ market dominance එක මේ වගේ bull run එකකට ගියේ parabolic move එකකට ගියේ. එතකොට පැහැදිලිවම පේනවා මේ තරඟෙන් Ethereum වලට වඩා වැඩි dominance එක පැහැදිලිවම hold කරන් ඉන්නේ Bitcoin. ඒ වගේම මේ මොහොත වෙනකොටත් Bitcoin වලට සාපේක්ෂව Ethereum සහ සියලු altcoins weak. මේ Bitcoin enthusiasm එක නිසා තමයි මේ සමස්ත කතන්දරේ මේ change එක සිද්ධ වුණේ. ඒ changes තවමත් සිද්ධ වෙමින් යනවා. මේ මම කලින් France වල එකක් වෙනවා. මේ Spain 57 billion banking giant Santander educates investors on Bitcoin. මේ traditional fiat banku දැන් ඒගොල්ලෝගේ customer base එක Bitcoin සම්බන්ධයෙන් දැනුවත් කරන්න පටන් ගන්න තියෙනවා. ඉතින් මේවා හොඳ පාඩම් අපිටත් මේක ලංකාවේ එමත් මේ තත්ත්වය මේ රටවල් එක්කම parallel ඉන්න පුළුවන් නම් හරි වටිනවා. at least Bitcoin ගැනිල්ල කෙසේ වෙතත් මේ Bitcoin market එකේ කරන විප්ලවය සම්බන්ධයෙන් customers ලා දැනුවත් කරන්න පටන් ගත්තා නම් වටිනවා. ඉස්සරහදී Bitcoin එකක් හොයාගන්නවත් බැරි වෙනවා. BlackRock Fidelity ඊට පස්සේ අලුතෙන්ම මේ Invesco වගේ ආයතන Bitcoin ETFs ගත්තම මේවෙන් customer funds එකතු කරලා මේ funds ටිකෙන් Bitcoin ගත්තම ඊළඟට සාමාන්‍ය රටවල් වලට දිනු වෙමින් පවතින රටවල් වලට Bitcoin නෙමෙයි ගන්න හම්බ වෙන්නේ Satoshi එකක් කියන්නේ මිලියන 100කින් කෑල්ලක් Bitcoin එකක. ඉස්සරහදී Bitcoin කතාවක් නැති වෙනවා. තව අවුරුදු 7ක් 8ක් 10ක් යද්දී ඊට පස්සේ Bitcoin කියන එක concept එකක් විතරයි real unit එක වෙන්නේ Satoshi මතක තියාගන්න. දැන් මේ changes මේවා මේ දැන් මේ ස්පාඤ්ඤේම මේ changes කරනකොට මීට අවුරුදු 2-3කට කලින් අපි මේ channel එකේම කිව්වා මේ විප්ලවය ඉස්සරහදී සිද්ධ වෙනවා. altcoin කෙසේ වෙතත් Bitcoin මුළු ලෝකෙම අල්ලනවා කියන එක දැන් ඒ බව සිද්ධ වෙමින් යන බව අපි හැමෝටම පේනවා. වෙනකොට US global traditional fiat banku වෙනකොට Bitcoin සම්බන්ධ දැඩි අවධානයක් විතරක් නෙවෙයි spot ETFs වලට application උත් දාලා හමාරයි. ඒ වගේම මේ වාර්තාවේ කියනවා Bitcoin price එක ඊළඟ step එක 50,000 දක්වා යා හැකි බව. මේකට chart එකකුත් දානවා. යා කියනවා මේ MACD මේ වෙනකොට crossover එකකට ආසන්නයි. previous MACD crossovers මේ blue line එක පහළ තියෙන රතු line එක cross කරපුවම price එක bull run එකකට ගිය අවස්ථාව මේ කලින් chart එක බලුවම පේන්න තියෙනවා. ඒ වගේම මේ MACD crossover එක පහළ සිද්ධ වෙනකොට Bollinger Band base line එකට Bitcoin US dollar monthly chart එකේ Bitcoins reach කරපු බවත් මෙතනින් සිද්ධ වෙන breakout එකක ඊළඟ stop එක 51,000 ඒ කියන්නේ Bollinger Band upper band එක තියෙන්නේ Bollinger Bands වල 51,987 බවත් මේ වාර්තාවේ කියනවා. ඉතින් 50,000 plus ඊළඟ step එක පැහැදිලිවම විය හැකි. 15,500 Bitcoin වටන වෙලාවේ කවුරුවත් හිතුවේ නැහැ මෙච්චර පුංචි කාලෙකින් ආපහු 30,000 වේවි කියලා double 15,500න් ඉන්වෙස්ට් කරා නම් අද වෙනකොට ඉන්වෙස්ට්මන්ට් එක ඩබල්. ඉතින් එහෙම කරා ඉන්නවා, එහෙම ගත්තා ඉන්නවා. දැන් MicroStrategy මයිකල් සේලර් වගේ අය දිගින් දිගටම drop එද්දි ගත්තා. දැන් මයිකල් සේලර්ගේ total 1,30,000 crypto stash එකේ cost basis එක 31,000ක් විතර. මේ වෙනකොට Bitcoin already cost basis එකට ඇවිත් ඉවරයි. මේ අද දවසේ මේ මොහොත වෙනකොට දැන් 30,000යි. ඒ කියන්නේ marginally තාම loss එකේ ඉන්නේ. නමුත් හෙට අනිද්දා වෙනකොට ඕක profit. එතකොට 1,30,000ක Bitcoin වල profit එකක් ඉතින් ඉදිරියේදී මේ Fidelity වගේ ඒවා BlackRock වගේ ඒවා Bitcoin එකතු කරන්න ගත්තම මේ moves මොනවද කියලා අපිට හිතේවි ඉස්සරහදී real crypto moves පේනකොට. coin market cap මේ මොහොතේ refresh කරලා ගත්තම පොඩි පසුබෑමක් පේනවා. Bitcoin 3% up බව පේනවා 30,077යි. Ethereum slightly down 1,900 reach කරලා දැන් 1,896 3.5 up.
Ripple no change 749යි, Cardano 5% up අද දවසේ 729යි, Dogecoin 3.5 up 7.6යි, Solana 1.2 up dollar almost 17යි, Tron 2% up, Litecoin close to 2% up, Polygon 5% up 7.67යි, Polkadot 3.5 up 4.87යි, Shiba Inu 8% up. Shiba Inu up වෙන්න news එකක් තිබ්බා. මේක තමයි ඒ news එක. SHIB rallies after Shiba Inu introduces මේ Shibacals කියන එක. මේ Shibacals කියන්නේ Shiba Inu developers ලා introduce කරලා තිනවා මේ අලුත් service එකක්. ඒකේ පුළුවන් real world assets NFTs වලට link කරන්න. ඉතින් මේ අලුත් දෙයක් Shiba Inu community එකට මේකත් එක්ක මේ NFT real world assets එක සම්බන්ධ කිරීමේ service එක නැත්නම් Shibacals එක නැවත community එක පොඩ්ඩක් පණ ගහලා ඒකම overall crypto වල සිදුවෙමින් තියෙන changes උත් එක්කම price appreciate වුණ බව සඳහන් වෙනවා. මේ තියෙන්නේ price change එක ඊයේ දවසේ price එක jump වුණා මේ resistance මේ යට තියෙන left එකේ තියෙන resistance level එකටම 7.584.9 එතනින් යම් ප්‍රමාණයක drop එකක් තියෙනවා. අර news එක තමයි මේ excitement එකට හේතුව. ඊළඟට පහළ බැලුවොත් Toncoin 3% down වෙන අතරේ Avalanche 5% up බව පේනවා. අද දවසේ top gainers ලා අතරේ මේ මොහොත වෙනකොටත් Pepe ඉන්නවා 35% up, Conflux 16 up, AGIX 10.3% up, Mina 10%, Stacks 9.3, Shiba Inu 8, Cardano 6, Chiliz 5.5, Chainlink 5 ආදි වශයෙන් පහළට 5s ලා 4s ලා බරතොගයක් ඉන්න බව පේන්න තියෙනවා. markets green මේ වෙනකොටත් markets පැහැදිලිවම green. මේ excitement එක තාමත් continue වෙනවා. වගේම මේක තව බලන්න the great accumulation වල මතක නම් චීනී අර bitcoin තහනම් කරපු වෙලාවේ the great bitcoin migration සිද්ධ වුණා. දැන් the great accumulation එක start කළ බව Gemini කියන crypto exchange එකේ CEO නැත්නම් co-founder Winklevoss කියන බව වාර්තා වෙනවා. ඒ වගේ මෙන්න මේ ලස්සන කතා ටිකක් තියෙනවා. මේ තියෙන Winklevoss Cameron Winklevoss මේ සොහිරෝ දෙන්නෙක් නිවුන් සොහිරෝ දෙන්නෙක් මේ කෙනෙක් මේ දෙන්න තමයි අයිතිකාරයෝ Gemini exchange එකේ. The great accumulation of Bitcoin has begun. Anyone watching the flurry of ETF filings understand the window to purchase pre-IPO Bitcoin before ETFs කියලා විස්තර ගොඩක් කියනවා. ඉතින් මේ වෙනකොට මේ institutional interest එක්ක Bitcoin සම්බන්ධ යලි මේ Bitcoin අලුත්ම හොඳම ඉන්වෙස්ට්මන්ට් ටූල් එක විදිහට මිනිස්සු දකින්න පටන් ගන්න තියෙනවා. ඉදිරියේදී මේ සම්බන්ධ ලොකු විප්ලවයක් වෙවි කියන එක තමයි Cameron Winklevoss කියන්නේ. ඒ අතරේ Lark Davis කියනවා Bitcoin application 5ක් දින 5ක් ඇතුළත මේක ලොකු විප්ලවයක් මාකට් එකේ සිද්ධ වෙන්නේ. ෆස්ට් එක BlackRock, දෙක Fidelity, ඊට පස්සේ Invesco, අනිත් එක Wisdom Tree, අනිත් එක Valkyrie. මේ සමහර ආයතනවල රිජෙක්ට් වුණා මුලින්. ඊට පස්සේ දැන් මේ අලුතෙන් ආයමත් වතාවක් මේ ඇප්ලිකේෂන් එක එකලු රීඇප්ලයි කරලා තිනවා බව සඳහන් වෙනවා. ඒ වගේම මෙන්න මේ කතාව බලන්න පම්ප් කියනවා BlackRock shows up and Bitcoin is up 20% for the week. BlackRock කතාව ආපු ගමන් Bitcoin සතියක් ඇතුළත 20%ක් price එක ගියා. ඒ වගේම Bitcoin එක බිඳුවේ ඉඳලා market cap එක 1 trillion දක්වා, right? මේ market cap එක total crypto ගෙනාවේ සාමාන්‍ය retail traders ලා, institutional participation එකක් නැතුව. එතකොට 1 trillion වලට retail traders ලාට මේ Bitcoin crypto market එක ගේන්න පුළුවන්කම තිබුණා නම් නිකන් හිතලා බලන්න කියනවා මේ institutions වල deep pockets අරින්න පටන් ගත්තම නැත්නම් මේ institutional සල්ලි crypto වලට එන්න පටන් ගත්තම Bitcoin වලටයි අනිකුත් ALTCOINS වලටයි විශේෂයෙන් Bitcoin වලට price එකට වෙන දේ ඇත්ත කතාව. තාම institution සල්ලි දාන්න හිතේ BlackRock සල්ලි දාන්න තාම තීරණය කරලවත් නැහැ. ඒ කියන්නේ ETF application එක දාලා තියෙනවා. නමුත් සල්ලි ආවේ නැහැ crypto වලට. ඒ සල්ලි එන්න කලින් තමයි මේ interest එක institutions ආවට පස්සේ වෙනස හිතා ගන්න බැරි තරම් වෙනසක් වෙන්න පුළුවන්. Binance එකට බ්‍රසීල් එනුත් ප්‍රශ්නයක් ඇවිල්ලා තිනවා. Binance faces scrutiny in Brazil. මේ executive law summon කළපු බව පාර්ලිමේන්තු එකේ ඒ අදාළ කොංග්‍රස් එකෙන්
ප්‍රශ්න කිරීම සඳහා එකට චෝදනාව විදිහට තියෙන්නේ පිරමිඩ් ස්කීම් එකක් රට ඇතුලේ රන් කළ බවට චෝදනාවක් Binance එකට. ලෝකෙ වටේ ප්‍රශ්න තියෙනවා, ෆ්‍රාන්ස් වල තියෙනවා, ඇමරිකාවේ තියෙනවා, දැන් අලුත් මේක බ්‍රසීල්, ඉතින් ඊළඟට නෙදර්ලන්තෙන් අයින් වුණා මේ වගේ. Binance එක ටිකක් ගැටලු සහිත සමයක යන්නේ. නමුත් ඕවරෝල් ක්‍රිප්ටෝ එක්සයිට්මන්ට් එක නිසා මේවත් ඇවිත් යාවි. මේ වගේ ප්‍රශ්න ගොඩක් මීට කලින් ඇවිත් ගියා. ඉතින් Binance එක කියනවා අපි නිවැරදි ඔය වුණ ප්‍රශ්නකට අපි මුහුණ දෙනවා කියලා. ඉතින් බලමු ඉස්සරහදී අපිට මේ සම්බන්ධ තොරතුරු දකින්න ලැබේවි. CBD Swiss project එකක් Bank of Japan pilot project එකක් විදිහට ආරම්භ කළ බවටත් වාර්තාවක් තියෙනවා. Binance එකේ payment transactions වල Bitcoin විශේෂයෙන්ම congestion එක traffic එක අඩු කිරීම සඳහා Lightning network එකේ nodes service එක implement කර බව සඳහන් වෙනවා. Binance to implement Lightning network nodes for enhanced Bitcoin transactions. මේක community එක දැකලා තිනවා. community එක දැක්කම ඒකට response එකක් විදිහට Binance එකත් කිව්වා. Binance is working to integrate the Bitcoin Lightning network for deposits and withdrawals කියලා ඒ කතාව ඇත්ත බව Binance එක සඳහන් කරලා තියෙනවා. Gemini එකේම තවත් news එකක් තියෙනවා. crypto exchange Gemini announces new expansion into Asian region to capture next wave of growth. දැන් ඇමරිකාවේ regulatory pressure එකත් එක්ක ගොඩක් Coinbase පවා මේ ඇමරිකාවෙන් පිට market හොයන්න ගත්තා. Gemini එකත් ආසියාව ඇතුළත ඊළඟ next wave of growth එක බලාපොරොත්තු වෙනවා. ඒ නිසා Asian region එකට expand කරන බව. දැන් ලංකාවේත් ගොඩක් කරන crypto exchanges මොනවද හොඳ කියලා. දැන් මේ වගේ exchanges වල විශේෂ පහසුකම් ඉදිරියේදී ලැබෙවි. Gemini වගේ Asian region එකට expand කරාපුවා. BlackRock spot Bitcoin ETF එකත් එක්ක market එකේ ලොකු Bitcoin accumulation එකක් trigger වුණ බව මේ වාර්තාව කියනවා. ඇත්ත කතාව මේ BlackRock තමයි මේවර මේ crypto change එක පටන් ගත්තේ. ඉතින් ඒ change එකේ ප්‍රතිඵලය මේ වෙනකොටත් තියෙනවා. ඉදිරියේදී පොඩි පසුබෑමක් ඒවි. මේ bottom එකේ ඉඳලා මේ ගත්ත bounce එක profit taking එකක් යාවි. ඒක සාමාන්‍යයි. හැමදාමත් එහෙම තමයි prices move වෙන්නේ. ඒක සිදුවත් මේ වෙනකොටත් Bitcoin price එක 30000ට උඩින් 30011යි තියෙනවා. එහෙමනම් මම වීඩියෝ එක හමාර කරන්නම් overall crypto සම්බන්ධ market එකේ මේ වෙනකොට මේ Bitcoin රැල්ලත් එක්ක සියල්ල bullish Bitcoin community එකත් ඉන්නේ excited community එකක් මේ වෙනකොට. ඒ වගේම Bitcoin විශේෂයෙන්ම crypto සහ විශේෂයෙන්ම Bitcoin වල ලොකු interest එකක් market එකේ crypto වලට අලුත් අය අතරේ පවා ඇතිවීමින් තියෙනවා. ඒක හොඳ තත්ත්වයක්. ඉදිරියේදී crypto adoption එක Bitcoin adoption එක වේගවත් වෙනවත් එක්කම අනිකුත් altcoin පැත්තටත් එන අවධානය වැඩි වෙයි. එවනම් videos වලට සුපුරුදුට like කරන්න, channel එකට තව 12ක් අඩුයි subscribe කරන්න. subscribe කරන්න 55000 reach කරන්න. Patreon එකට crypto day trade කරන්න interest rate සම්බන්ධ වෙන්න පුළුවන්. link එක තියෙනවා YouTube video description box එකේ. සම්බන්ධ වෙන්න හැමෝම අලුත් වීඩියෝ එකකින් එක්ක සුබ දවසක්.